මිරිකලා ගන්නේ උන්ගේ උතුරන රාගේ. උසාවියට රැප් නඩු වාරේ. ජීවත් වෙන්නේ පොළොවේ වැටෙදි සැප නාඩිය. සීතල කමර නෙවෙයි මට පුරුදු මේ දාඩිය. දිව්‍ය ලෝකෙ නෙවෙයි ඉලන්නේ නරකාදිය. මගේ වදන් වලින් මල්ලිකාව දෙද රාගිය. ඩිලා කිව්වා හරි මේවා සැප දාපු ගා. දැන් පිස්සෝ වගේ තමයි මේ රටාව කැඩුනාම. මරන්නේ පද සිය නැති වෙන්න වැදුනා. මේ ඇත්ත ලෝකේ ජීවත් වෙන්නේ අපි තුන් දෙනාම. ආදරේ සැපට දුක විඳ හිඳ කෝටි ගණන්. කවදාවත් අපි ඇඬුවේ නෑ ගෑනු බදන්. කොල්ලෝ කිව්වේ අඩෝ සැනි උඹේ මාර පදන්. අපි එදි ගොනු රැළ දිව්වේ ගාල කඩන්. කවුද මාව බලන් කොපි කරේ මගේ රසිකයෝ බං. අද ඉන්න බහුතරේ මට ගරු කළොත් තමයි අපසට ගරු කරේ. නැත්තම් කව ගණන් කවවත් කොනට තල්ලු කරේ අනිවාර්යයෙන්. කොල්ලෝ වෙන්නේ අන්ද මන්ද මම සර දියල් මේක උදුරන් කන්ද. අදහන්නේ වාදුව පණ දුන්නේ ලන්ද. කොල්ලෝ මට නහරයා කිව්වේ නිකන්ද. නාස්තිය පිළිවෙල ඒකයි අපේ තියරිය. පොල්ලෙන් ගැහුව වැඩ වැඩ ඉන්නේ නෑ බං කිය කි. අපි තුන කෙලින් කවුරුත් ඕනේ නෑ බං සහයට. මගේ වදන් හීරෝයින් නැද්ද බං කොල්ලෝ නහරට..